ඔන්න ජයන්ත උක්වත්ත කතා කරන්නේ මේ වීඩියෝ එක Patreon group එකට ගොඩ දෙනා අහලා තිබ්බා මම ට්‍රේඩ් කරන්ද ටෝකන් සිලෙක්ට් කරන්නේ මම ක්‍රයිටීරියා එකකින්ද කියලා. ඒකට සරල ටිප්ස් කීපයක් දෙන්නම්. ඒක තමයි ඔයාලට පේනවා ක්‍රිප්ටෝ බබල්ස් අපිට මෙන්න ඩේලි බලන්න පුළුවන්. ඒතකොට අද දවසේ ගේනර්ස් ලූසර්ස් බැලුමට පේනවා මේකේ ගේනර්ස් ඉන්නවා කර්ව් ආවේ ෆ්‍රැක්ෂර් ඉමිටබල් එක්ස් වගේ ගේනර්ස්ලා ලූසර්ස්ලා ඊළඟට ගේනර්ස්ලා බැලුවොත් ඉතින් ඔප්ටිමිසම් BSV BCH කැස්පර් XCC වගේ තියෙනවා ගේනර්ස්ලා. එතකොට මේවා අපිට පැහැදිලිව හඳුනා ගන්න පුළුවන්. ඔයාලට වොච් ලිස්ට් එකකට දාගන්න පුළුවන්. ඊට පස්සේ මේ ඩවුන් ට්‍රෙන්ඩින් ඒ වගේ හොඳ සෙලිං ඔපචුනිටි එකක් හොයාගන්න පුළුවන්. අප් ට්‍රෙන්ඩින් ඒ වගේ හොඳ බයිං ඔපචුනිටි එකක් හොයාගන්න පුළුවන්. එහෙම නැත්නම් තව ක්‍රමයක් තියෙනවා. ඔයාට කොයින් මාකට් කැප් එකට ගියාපුවම මේ පේජ් එකට යන්න පුළුවන් කොයින් මාකට් ගේන්ස් ලූසර්ස් කියලා පේජ් එක තියෙනවා. ගියවම දවසේ ගේන්ස් ලා ටික වෙනවා. ඒතකොට ගේන්ස්ලා මේ ගේන්ස් වලට යන්න ගොඩක් හේතුව නිවුස් එකක් වගේ දෙයක් වෙන්න පුළුවන්. ඒකෙත් ඔප්ටිමිසම් ඉන්න බව පේනවා. BSV BCH XCC යුනිසොප් තියෙනවා. පහළට ගියාම ලූසර්ස් ලා ටික ඉන්නවා. මේ ඉන්නේ টপ ලූසර්ස්. ඒකේ කර්ව් අතර හැක් කිරීමේ සිද්ධිය නිසා කර්ව් ඩවුන් එක ෆ්‍රැක්ෂර් ආවේ ට්‍රොන් ඒප් IMX Solana XC වගේ ඒවා ඩවුන්. මේ වගේ ඔයාලට හොයාගන්න පුළුවන් හොඳ හොඳ selling opportunities. හැබැයි extremely loss නම් එතනින් එහාට තවදුරටත් sell වීමේ අවදානම අඩු නිසා ඒවයි buying entry හොයාගන්න පුළුවන්. හැබැයි ඒක counter trend trade එකක් විදියට ගන්නවා. ඒක ටිකක් risky. මේකෙත් එමය extremely bounce වෙලා තියෙනවා නම් එතනින් එහාට තව up වීමේ chance එක අඩු නිසා නැවත පහළට වැටීමේ ප්‍රවණතාවයක් තියෙනවා. නැත්තම් කොයින් ග්ලාස් එකේ බැලුවත් මේක පෙන්නනවා ගේනර්ස් ලූසර්ස් ලිස්ට් එක. ඔය අනුවට අපිට ට්‍රේඩ් කරන්න පුළුවන්. හැබැයි ඒ අතරේ අමතක කරන්න එපා අවධානය යොමු කරන්න. Bitcoin chart එකට විශේෂයෙන්ම අපි ට්‍රේඩ් කරන්නේ 15 minute charts වල නිසා. දැන් උදාහරණයක් විදිහට අපි ගත්තොත් මේ ට්‍රේඩ් මේ Patreon එකේ යන ට්‍රේඩ් එකක්. ඉතින් මේක කොහේද අපි දන්නේ නැහැ. දැන් එන්ටර් වුණා විතරයි. එතකොට මේක අපි 15 minute එක ගන්න ට්‍රේඩ් එකක්. නමුත් Bitcoin වල වඩා සුදුසුයි 1 hour chart එක බලනවා නම් ඒ පැයේ මොකද වෙන්නේ කියන එක. එතකොට අපිට පොඩි අයිඩියා එකක් තියෙනවා. right Bitcoin මෙන්න මෙහි යන්නේ. ඊළඟට අපි ගන්න ට්‍රේඩ් එක කොයි පැත්තටද තියෙන්නේ ඒකේම ගැනීම රිස්ක් එකක්ද එහෙම ගැනීම රිස්ක් එකක් නැද්ද ආදි වශයෙන් පොඩි ඇනලිසිස් එකක් බලන්න. වඩා හොඳයි බිට්කොයින් යන පැත්ත ගන්න එක. මොකද බිට්කොයින් උඩට යද්දී උනා නෙගටිව් නිවුස් එකක් තිබ්බොත් ක්‍රැෂ් වෙන තරම් තමයි. ඒ වගේම බිට්කොයින් යටට යද්දී උනත් පොසිටිව් නිවුස් එකක් આવොත් පම්ප් ඕනනම් තියෙනවා. ඒ නිසා බිට්කොයින් යන ගමන මෙතල් කොයනවා කියන බෑ. නමුත් අර ගඟ ගන්න පැත්තම යාම් පොඩි ට්‍රෙන්ඩ් එකක් තියෙන නිසා බිට්කොයින් යන ගමන ගැන අයිඩියා එකක් තියෙන එක වඩා හොඳයි. ඕනනම් ඉතිරියම් දිහා බලන්නත් පුළුවන්. එතකොට ඔයාලට බිට්කොයින් ඉතිරියම් එක ඔයා ගන්න යන කරන්සි එක ටෝකන් එකේ ගමන ගැන පොඩි සෙන්ස් එකක් ගන්න පුළුවන්. අනිත් උපදෙස් තමයි දෙන්න තියෙන්නේ එකවර ට්‍රේඩ් 2 3 4කට යන්න එපා. ඒක සාමාන්‍ය කරන්න එපා. මම ඊටාම කලාතුරකින් කරන්නේ එකවරකට මම රෙකමන්ඩ් කරන්නේ එක ට්‍රේඩ් එකයි. වෙන හොඳ ට්‍රේඩ්ස් කොච්චර තිබ්බත් පුළුවන් තරම් එකවරකට එකේ ඉන්න. ඒක එක්ක ටේක් ප්‍රොෆිට් නැත්නම් ස්ටොප් ලොස් දෙකෙන් එකක් උනාට පස්සේ ඊළඟ එකකට යන්න. සාමාන්‍ය ප්‍රෝ කෙනෙක් ඇරුණොත් ට්‍රේඩ් දෙකක් තුනක් එකවර මැනේජ් කරන්න සාමාන්‍ය ට්‍රේඩ් කෙනෙකුට අමාරුයි. ඉතින් අනවශ්‍ය ලොසස් වලට යන්න පුළුවන්. ඒක මග අර ගන්න පුළුවන්. one at a time. එකවරකට එකයි. right? ඕන තරම් trades crypto 24 hours නේ 24/7 ඕන තරම් trade හොයාගන්න පුළුවන්. ඔයාට වෙලා තියෙනවා නම් එමීට chart එකක් බලලා trade එකක් හොයාගන්න පුළුවන්. ඒ නිසා එකවරකට එකක් ගන්න එක තමයි වඩාම safe. ඊළඟට trade එකකට enter වෙද්දී දැන් විශේෂයෙන් trading view වගේ chart එකක් බලනකොට මේකේ ඔයාට මේ lines පේනවා. ඔයාට කහ පාට නිල් පාට purple ඒ වෙලාව moving averages yellow කියන්නේ 20 period moving average 50 කියන්නේ blue කියන්නේ 50 period moving average purple කියන්නේ 200 period moving average හැම වෙලේම ඊට උඩින් price එක තියෙනවා නම් buy entry එකක් ගන්න එක safe price එක ඊට යටින් නම් තියෙන්නේ එතකොට sell entry එකක් ගන්න එක safe දැන් මේක නම් කොහෙද දන්නේ තියෙන්නේ වඩා safe short කරන එක right ඉතින් ඒක හැම වෙලෙම කරන්න බෑ. දැන් ට්‍රේඩින් view එකේ ඔයාට වැදගත්ම කාරණාව තමයි මේවා දාගෙන chart එකේ ඉරි කෑලි ගොඩාක් වැඩනවා. හරි cluttered නිසා confusing නිසා ඔයාට මෙන්න මේ ඇහැ මාක් එක ක්ලික් කරපුවම ඒක තියෙනවා. නමුත් ඒක නොපෙනී තියන්න පුළුවන්. ඒකට ඔයාගේ charts complicated නෑ. දැන් මම ගොඩක් වෙලාවට මේ වගේ naked chart තමයි trade කරන්නේ.
අවශ්‍ය වුණොත් මේ මූවින් ඇවරේජස් ඔන් කරලා පොඩි අයිඩියා එකක් ගන්නවා නැත්නම් නැහැ. රයිට් නැත්නම් මේ ක්ලෝස් කරලා තියෙනවා. මම බොලින්ජ පව මේක තියෙනවා. ඕන්න මට ඇක්ටිවේට් කරන්න පුළුවන්. නමුත් ඒවා වැඩිම බලන්නේ. මම ගොඩක් කලකට බලන්නේ ස්ටොකැස්ටික් නැත්නම් ස්ටොකැස්ටික් RSI. මේක නිකන් ඕවර්බෝල් was full levels in the boundary කියලා බලන්න. ඒකෙන් වෝල්යුම් ඉන්ක්‍රීස් එකක් තියෙනවා. විශේෂයෙන් මේක අවුරුද්දේ වොලියුම් එක ඉන්ක්‍රීස් වෙනවා කියලා බලන්න. ඒ විදිහට තමයි ට්‍රේඩ්ස් ගැන අයිඩියා එකක් ගන්න. ඒ වගේම අනිත් ටිප් එක තමයි දෙන්න තියෙන්නේ ට්‍රේඩ් එකකට වෙනවා නම් පුළුවන් තරම් මූවිං ඇවරේජස් ළඟින්ම බලන්න. ඒ කියන්නේ බයි එන්ට්‍රි එකක් ගන්නවා නම් මූවිං ඇවරේජ් එක මේ තියෙන මූවිං ඇවරේජස් නේ මේවා කිට්ටුවෙන්ම මේ දැන් මේ මේජර් ග්‍රීන් කැන්ඩල් එකක් මේ මූවිං ඇවරේජස් ළඟ හැදෙනවා. ඒ කිට්ටුවෙන්ම ඒ කැන්ඩල් එකේ එන්ඩ් එකෙන් බයි එකක් ගත්තොත් ඊට වඩා සේෆ්. ඊළඟට ස්ටොප් එක ඒ කැන්ඩල් එකේ යටටත් වඩා සේෆ් මේ මූවිං ඇවරේජස් වල යටින් තියාගන්න පුළුවන් නම් තමයි සේෆ්ම ක්‍රමේ තමයි ඒක. ඊට පස්සේ ඔයාට රයිඩ් කරන්න පුළුවන් ඔයාගේ 1 to 1.5 නැත්නම් 1 to 2 1 to 3 ආදී වශයෙන්. එතකොට මූවිං ඇවරේජ් එක තමයි බේස් එක මතක තියාගන්න. බයි එකක් නම් ප්‍රයිස් එක ඒකට ඇවිල්ලා ඒකේ කකුල ගහලා බවුන්ස් වෙනවා නම් ඒක වඩා සේෆ්. බයි එන්ට්‍රි එකක් සෙල් එන්ට්‍රි එකක් නම් මූවිං ඇවරේජස් වලින් වැටෙනවා නම් මූවිං ඇවරේජස් අනිත් ඒවා ඔක්කොම තියෙන්නේ අපේ ප්‍රයිස් එකට උඩින් නම් එතකොට මූවිං ඇවරේජස් වලින් වැටෙන එකක ෂෝට් කිරීම ඊට උඩින් ස්ටොප් එක තියාගෙන අපේ ට්‍රේඩ් එකට ලොකු සපෝට් එකක් වෙනවා. රයිට්. එතකොට ෂෝට් කරනවා නම් පුළුවන් තරම් මූවිං ඇවරේජස් උඩින් තියාගන්න බලන්න. ප්‍රයිස් එක මූවිං ඇවරේජ් එකෙන් යටින් තියෙනවා නම් ෂෝට් එන්ට්‍රි එක වඩා හොඳයි. එතකොට මේක යන්න තියෙන ටෙන්ඩන්සි එක වැඩි. ඔය ෂෝට් කරන්න එපා මූවිං ඇවරේජ් එකක් ඇතුළට ට්‍රේඩ් එක වින් වෙන්න පුළුවන්. නමුත් ඒක හරි රිස්කි. කියන්නේ ඔයා දැන් මෙතනින් වගේ ෂෝට් කරන්න ගියොත් ඔයා කෙලිම 200 ඇතුළට ෂෝට් කරන්නේ කවදාවත් ඒක කරන්න එපා. මෙන්න මේ වගේ තැනකින් අපි තුන් ප්‍රයිස් එක ග්‍රීන් එකේ රෙඩ් එකට චේන්ජ් වුණා. දැන් ෂෝට් ඒකට මේ යටිනොත් දෙකේ පර්පල් ලයින් එක ඊට නිවැරදි පාරේ ගියානොත් නන්න ඕන තරම් chance තියෙනවා. ඉතින් මූවිං ඇවරේජ් එකක් පසාරු කරගෙන ෂෝට් එකකට එන්ටර් වෙන්නත් එපා. මූවිං ඇවරේජ් එකක් පසාරු කරගෙන බයි එකකට එන්ටර් වෙන්නත් එපා. හොඳම දේ එහෙම එනවා නම් එයාට එන්න ඇරලා එයා රීටෙස්ට් වෙලා නැවත මෙතනින් බවුන්ස් වෙනකොට ඊට පස්සේ එන්ටර් එක ගන්න. දැන් මේකත් මෙහෙම නැවත ආපස්සට ගිහිල්ලා ඒකෙන් බවුන්ස් වෙලා නැවත කන්ටිනියු වෙනවා නම් පහළට අන්න එතනින් ෂෝට් එකක් ගන්න. ඒක තමයි සේෆ්ම ක්‍රමය. ඒකට පුළුවන් තරම් මූවිං ඇවරේජස් වලින් ඈත නම් ට්‍රේඩ් එක කොච්චර ට්‍රෙන්ඩ් is your friend වුණත් ඊට පස්සේ ෂෝට් කරන්න යන්න එපා. අපි මේ මූවිං ඇවරේජස් වලින් ප්‍රයිස් එක වැටිගෙන මේ ලස්සන ඩවුන් ට්‍රෙන්ඩ් එක. ඉතින් අනේ ට්‍රෙන්ඩ් is your friend කියලා ඉතින් මෙතනින් එහාට ෂෝට් එකක් ගත්තොත් පහළට මොකද උනේ? ඒක රිවර්ස් වුණා. ඒකට හේතුව මොකද? මේක රබර් බෑන්ඩ් තියරි. ඒක රබර් බෑන්ඩ් එකක් වුණත් ඕනකට වැඩි ඇදලා හිටපුවට පස්සේ තව දුරටත් ඒක අදින්න බෑ. එයා ඊට පස්සේ ටෙන්ඩන්සි එක තමයි අර බේස් එකට නැවත රිටර්න් වෙන එක. ඉතින් ඒ නිසා හැම වෙලේම ඕනෝරඩ way too over extended නම් ඒකෙන් ආපහු තවත් ඒ පැත්තට යන්න එපා. ඊට පස්සේ එක්කෝ ඔපොසිට් එකට ඔපචුනිටි එකක් බලන්න. නැත්නම් ආයි මෙතනට එනකන් ඉඳලා බලන්න කොහෙද යන්නේ කියලා. ඒක තමයි සේෆස්ම. මේක ෂෝට් එකකටත් එහෙමයි බයි ට්‍රේඩ් එකකටත් ඔය සංසිද්ධිය ඔය විදියමයි. හොඳයි පුංචි ටිප්ස් කීපයක් ෂෙයා කරන්න හිතුවා. එමනම් මම වීඩියෝ එක හමාර කරන්නම්. ප්‍රශ්න තියෙනවා නම් ලියන්න. අපි කතා කරන්න පුළුවන් දිගින් දිගටම. Patreon එකේ trade entries exits ගන්න එක සම්බන්ධයෙන් ගැටලු තියෙනවා නම් මම කලින් වීඩියෝ එකක් දැම්මා. ඒක බලන්න. buy එකක් ගන්නවා නම් මේ වගේ red box එක යටට සහ green box එක උඩට තියෙනවා. මේ මැද්ද line එක දකුණු පැත්තට මේ grey box එක තමයි වගේ entry price එක. මේ යට තියෙන red box එක තමයි stop loss එක. උඩ තියෙන green box එක තමයි take profit එක. ෂෝට් එකක් නෑ. කියන්නේ පැත්ත මේ රෙඩ් බොක්ස් එක උඩ ග්‍රීන් බොක්ස් එක යට. ඒතකොට ප්‍රොෆිට් එක ගන්න යට තියෙන ප්‍රයිස් එක රීච් වුණාම ග්‍රේ එක තමයි එන්ට්‍රි එක. ඒතකොට රෙඩ් බොක්ස් එකේ අවසානයේ උඩ තියෙන බොක්ස් එක රෙඩ් බොක්ස් එක තමයි ස්ටොප් ලොස් එක. මේවා මම කලින් වීඩියෝස් වල කතා කරලා තිනවා. ඔයාලට හොයාගෙන බලන්න පුළුවන්. ඒ වෙනම වීඩියෝ කමාර කරනවා. හැමෝම මතලු වීඩියෝ එකක් සුබ දවසක්.